සුබදවසක් ඔයාලා හැම දිනෙකටම අදත් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම CTechLK YouTube channel එකට. ඉතින් ටික දවසක් යනකම් මට වීඩියෝ එකක් දාගන්න බැරිුනේ channel එකට community guideline strike එකක් වෙදලා තිබ්බා. ඉතින් ඒක නිසා තමයි ටිකක් දවස් යනකම් මම වීඩියෝ එකක් අරගෙන ආවේ නැත්තේ. ඉතින් මම අද ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවිලා තිනවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද slowed down reverb song එකක් ගොඩක්ම ලේසියෙන් හදාගන්නේ කියලා. ඔයාලා YouTube එකේ WhatsApp එකේ TikTok එකේ මේ හැම platform එකකම මෙන්න මේ වගේ සින්දු දැකලා ඇති. මාත් ගොඩක් ආසයි මේ වගේ වහන්න. ඉතින් අද අපි කතා කරමු හැමෝම ආස කරන slowed down reverb song එකක් කොහොමද ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරලා ගොඩක්ම ලේසියෙන් හදාගන්න කියලා. ඉතින් අද මේ වලට අපිට ඇප්ලිකේෂන් දෙකක් ඕන කරනවා. පළවෙනි එක තමයි මෙන්න මේ music speed changer කියන ඇප්ලිකේෂන් එක. ඊට පස්සේ මෙන්න මේ AudioLab කියන එක. ඉතින් ඔයාලට මේ ඇප්ලිකේෂන් දෙකම Play Store එකට ගිහිල්ලා මේ දෙකේ නම් search කරලා install කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපල්ලා description එකේ මේ ඇප්ලිකේෂන් දෙකේම links දාලා දෙනවා. ඔයාලට එතනින් ගිහිල්ලා උනත් මේ ඇප්ලිකේෂන් දෙක install කරන්න පුළුවන්. මේ ඇප්ලිකේෂන් දෙකම MP15ට වඩා ගොඩක් අඩු ඇප්ලිකේෂන්. ඒක නිසා ඔයාලට කිසිම අවුලක් නැතුව මේ ඇප්ලිකේෂන් දෙක install කරන්න පුළුවන්. ඉතින් install කරගත්තාට පස්සේ ඔයාලා පළවෙනියට මෙන්න මේ music speed changer කියන ඇප්ලිකේෂන් එක මේ විදිහට open කරන්න. open කරගත්තාට පස්සේ ඔයාලගේ මේ විදිහට permission ඉල්ලලා ඔයාලා මේ හැම එකක්ම allow කරගන්න ඕනේ. ඉතින් අද මේ වැඩේට මම පාවිච්චි කරන්න යන්නේ මෙන්න මේ sihinen කියන song එක. ඔයාලා බලන්න මෙතනින් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න මම පල්ලා description එකේ මේ වීඩියෝ එකේ link එක mention කරලා තියන්නම්. ඔයාලා මෙතනින් ගිහිල්ලා කැමති නම් මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ phone එකේ තියෙන හැම track එකක්ම බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් කරන්න තියෙන්නේ ඔයාලට ඕන කරන track එක select කරගන්න එක. එහෙම නැත්නම් ඔයාලා පුළුවන් මෙන්න මේ search bar එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට ඕන කරන එක මේ විදිහට search කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ඕන කරන එක මේ විදිහට select කරගන්න. select කරගත්තාට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා select කරගත්ත සින්දුව මෙන්න මේ විදිහට මෙතන add වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ දැන් ඔයාලා මෙතන පේනවා ඇති මේ විදිහට මේක play වෙනවා. මම චුට්ටක් මේකේ sound එක වැඩි කරගන්න. හරි. දැන් ඔයාලා වෙන නැති මෙතන original සින්දුව තමයි මේ විදිහට play වෙන්නේ. අපි තාම මේකට කිසිම වෙනස්කමක් කරගෙන නැහැ. ඉතින් ඔයාලා මෙන්න මේ මෙතන තියෙන pitch කියන එකට ගිහිල්ලා මේක මේ විදිහට අඩු කරගත්තොත් එහෙම රින දෙකට වගේ දාගත්තොත් එහෙම ඔයාලා පේන ඇති මේකේ pitch එක ගොඩක් අඩු වෙනවා. එහෙම නැත්නම් ඔයාලා මෙන්න මේ බාර් එක මෙහෙට කරලත් ඒක හදා ගන්න පුළුවන්. ඔයාලා ගොඩක් මෙහාට කරවුත් එහෙම ඔයාලා පේන ඇති ගොඩාක් deep voice එකක් තමයි එන්නේ. ඒක නිසා එච්චර අඩු කරන්න එපා. රින දෙකට රින 2.5ට තිබ්බාම හොඳටම ඇති. ඉතින් මේක ඔයාලගේ සින්දු අනුව වෙනස් වෙන්න පුළුවන්. ඔයාලට මේක ඔයාලට ගැළපෙන විදිහට කැමති විදිහට හදා ගන්න පුළුවන්. මම දැන් මෙතන රින 2.5 විතර දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ටෙම්පෝ කියන එක ඔයාලා මේ විතර අඩු කරාම ඔයාලා පේන ඇති මේ සින්දුව ගොඩක් ස්ලෝ වෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේකත් ඔයාලගේ සින්දුවට ගැළපෙන විදිහට හදා ගන්න. ඔයාලා මේක සාමාන්‍යයෙන් 90 විතර තිබ්බාම ඇති. එහෙම නැත්නම් ඔයාලගේ සින්දුව ගොඩක් ස්පීඩ් වැඩි සින්දුවක් නම් මගේ දෙක දැන් මේ මම දැන් මේ සිලෙක්ට් කරගෙන තියෙන සින්දුව ටිකක් ස්පීඩ් වැඩි. ඉතින් ඒක නිසා මම මේක 85ට විතර දා ගන්නවා. ඉතින් දැන් ඔයාලා පේන ඇති මේ විදිහට මම මේ දෙක වෙනස් කරගත්තා. ඊට පස්සේ මේ විදිහට අපේ සින්දුව දැන් ස්ලෝ වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක රිවර්බ් කරගන්න එක විතරයි. ඔයාලා පේනවා ඇති ඔරිජිනල් සින්දුවට වඩා ගොඩක් වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මේක මෙතනින් සේව් කරගන්න. මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන save edited track කියන එක ටච් කරගන්න එක. ඊට පස්සේ මෙන්න මේ වගේක් එනවා. ඔයාලා මෙතනින් පුළුවන් ඔයාලගේ සින්දුවට ෆයිල් එකට name එකක් දෙන්න. ඒ වගේම track එකට title එකක් දෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට ඔයාලා කැමති එකක් මෙතනින් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ okay කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා මෙතනින් notification එකක් බලා ගන්න පුළුවන්. මේ ඔයාලගේ සින්දුව export වෙනවා. ඉතින් ඔයාලා මේක ඉවරනකන් ඉන්න ඊට පස්සේ අපි බලමු කොහොමද අපි මේක රිවර්බ් කරගන්නේ කියලා. ඉතින් දැන් ඔයාලා පේනවා මේ විදිහට මේක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලා බලන්න මෙතනින්ම මේක share කරගන්න AudioLab එකට. මේ share කියන එකට ගිහිල්ලා AudioLab කියන එක select කරගන්න පුළුවන්.
ඊට පස්සේ මෙන්න මේ විදිහට AudioLab එක open වෙනවා. ඔයාලා මෙතනින් මෙන්න මේ ඊතරේ ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට permission ඉල්ලලා මේ හැම එකක්ම allow කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා හදාගත්තු track එක මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතන voice changer කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලගේ track එක මේකට මේ විදිහට add වෙනවා. ඊට පස්සේ මෙන්න මේක මේ පැත්තට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන custom කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ටික මම මේ දාන විදිහට හදා ගන්න ඕනේ. මෙතන මේ echo කියන එක මේ විදිහට වැඩි කරන්න 0.5ට විතර. ඊට පස්සේ reverb කියන එක 0.6ට විතර දාගන්න. මේක ඔයාලා කැමති ගාණක් දාන්න පුළුවන්. ගොඩාක් වැඩි කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ මෙන්න මේ අන්තිමට තියෙන flanger කියන එක 0.5ටම අඩු කරන්න. ඊට පස්සේ මෙන්න මේ okay කියන එක ටච් කරාට පස්සේ මේ විදිහට ඔයාලගේ සින්දුව reverb වෙනවා. ඔයාලා පෙන්නන දැන් මේක slowed වගේම reverb සින්දුවක් වෙලා ඉවරයි. ඉතින් ඔයාලා මේක සේව් කරගන්න ඕන මෙන්න මේ රතු පාට කොටස ඉවරනකම් ඉන්න ඕනේ. ඉතින් ඔයාලට එහෙම ඉන්න ඕනේ මෙන්න මේක මේ පැත්තට අරන් ගියම ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේක ඉවරන තැනකට යනකම්ම මේක සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා කැමති මාක් දීලා මේක සේව් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ create කියන එක දුන්නාට පස්සේ මේ විදිහට ඔයාලගේ සින්දුව save වෙනවා. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා ගොඩක්ම ලේසියෙන් slow down your song එකක් ගොඩක්ම ලේසියෙන් හදා ගන්න. ඉතින් මම හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් වැදගත් වීඩියෝයක් වෙන්න දෙයි කියලා. ඉතින් අනිවාර්යෙන්ම like කරන්න, comment කරන්න, ඒ වගේම ඔයාගේ යාළුවන්ට බන් share කරන්න. ඉතින් එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු. Touchdown, Mumbai, baby. New place, new city, I'm fly, baby. I'm in India, baby, come ride with me. You know I'm wrong with you, don't switch your sides with me. Sitting in a bar with a Bollywood star, smoking a cigar. She listen to my songs, so she loving the guitar. Ain't waking up to no alarm. Girl from Delhi.